කොහොමද කෑල්ල? මේ මේක නම් පිස්සුවක්. මේ කොහොමද සැප? ආ. ඔය වුණා මාව මග අරින්නේ. මං කොයි වෙලාවද යන්නේ ඔයා මග ඇරියේ? මං ඔයාට කෝල් කොච්චර ගත්තද, මැසේජ් කොච්චර දැම්මද? ඉතින් ඔයා මොකටද මට කෝල් මැසේජ් ගහන්නේ? අනේ සුපුන් ඔහොම හැසිරෙන්න ඔයා. මට ඔයාගෙන් කරගන්න ඕන දේවල් කරගෙන ඉවරයි. ඔයා ඔයාගේ පාඩුවේ ඉන්න. සුපුන් ඔහොම කරන්න මට. කොහොමද පැද්දිල්ල? ආ මාර වාසි. ඇයි සුපුන් ඔහොම කරන්න කියන්න? නංගිට 10ට ගණන් කරන්න බෑ වගේ හිටියා. නංගිගේ වැඩ නම් සුපර් ඈ. මොනවද සුපුන් මේ කියන්නේ? ඔයයි මායි අතර දෙයක් වුණා නම් උනේ මං ඔයාව ගොඩක් විශ්වාස කරන සුපුන්. මං ඔයාට ගොඩක් ආදරේ නිසා සුපුන්. අනේ තමුසේ කියන නල්ල මලේ විශ්වාසය අනේ මට තමුසේ අනේ යනෝ යන්න මට වද අනේ යනෝ යන්න මෙතන මේ ගොන් කෑලි බං. නෑ අම්මත් කතා කරනවා බං ඒව කරන්නේ. හෙලෝ අම්මේ. අනේ පුතේ ඔයා කොහෙද ඉන්නේ? ඉක්මනට එන්න අක්කා කාමරේ දොර වහගෙන දොර අරින්නේ නෑ. මොකා? මොකෝ ප්‍රශ්නේ? හරි බං දැන්ම එන්නම් අම්මේ. මේ මට යන්න වෙනවා. හරි අම්මේ. අනේ මේ දොර අරින්න බෑ පුතේ ඉක්මනට එන්න. අම්මේ අනේ අම්මේ කොහෙන්ද එන්නේ? අනේ අනේ මොකක්ද කරන්නේ? අක්කේ අක්කේ නැගිටින්නේ මොකටද? අක්කේ අනේ අක්කේ මේ මොකද්ද කරගත්තේ? අනේ අක්කේ. තමුසේ මට ඕනි විදියට හිටියේ නැත්තම් මම මේ වීඩියෝ ඔක්කොම ලීක් කරනවා. කවුද මගේ අක්කට මෙහෙම කරපු එක? වීඩියෝ එකක් ලීක් කරන් කලින් දෙපාරක් හිතන්න. ඔයාගේ අම්මට නංගිට මේ වගේ දෙයක් වුණොත් කොහොම දැනෙයිද? මේ වගේ ලස්සන වීඩියෝ බලන්න ඕනි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. බයි.